everyone, welcome back to my channel. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ ළඟම එන වෙසක් පොය ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. ඉතින් මොකද්ද මේ වෙසක් පොයේ තියෙන වැදගත්කම? මොනවද අපිට මේ වෙසක් පොය දවසේ කරන්න පුළුවන්? මෙන්න මේ වගේ දේවල් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. Guys, what is the Vesak Festival? මොකද මේ වෙසක් උත්සවය කියලා කියන්නේ? Vesak Festival is a religious festival celebrated annually in the month of May. මේ වෙසක් උත්සවය කියලා කියන්නේ වාර්ෂිකව මැයි මාසයේ සමරනු ලබන ආගමික උත්සවයක්. අපි ආගමික උත්සවය කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ religious festival කියලා. අපි සමරනවට ඉංග්‍රීසියෙන් කියන්නේ celebrate කියලා. Who celebrates this? කවුද මේ උත්සවය සමරන්නේ? The Vesak Poya is celebrated by Buddhists all over the world. මේ වෙසක් පොය සමරන්නේ මුළු ලොව වටා සිටින බෞද්ධයන් විසින්. අපි බෞද්ධයන් කියන්නේ ඉංග්‍රීසියෙන් Buddhist කියලා කියනවා. Why is Vesak Poya important to us? ඇයි මේ වෙසක් පොය අපිට වැදගත් වෙන්නේ? Vesak Poya is important to us because of the birth of Prince Siddhartha. සිද්ධාර්ථ කුමරුගේ ඉපදීම නිසා අපිට මේ වෙසක් පොය වැදගත් වෙනවා. The enlightenment of Buddha. බුද්ධත්වයට පත්වීම නැත්නම් සිද්ධාර්ථ බුද්ධත්වයට පත්වීම නිසා අපිට වෙසක් පොය වැදගත් වෙනවා. And the passing away of Lord Buddha. ලෞතුරා බුදුන් පරිනිර්වාණයට පත් වෙන්නේ. එහෙම නැත්නම් පිරිනිවන් පාන්නේ මෙන්න මේ වෙසක් පොය දවසේ. මෙන්න මේ හේතුන් නිසා අපිට වෙසක් පොය බෞද්ධයන් විදිහට ගොඩක් වැදගත් වෙනවා. What do we do on වෙසක් පොය? මොනවද අපි වෙසක් පොයට කරන්නේ? We can make religious offerings. අපිට පුළුවන් මේ ආගමික පූජාවන් සිදු කරන්න මේ වෙසක් පොය දවසේ. මොනවද අපිට කරන්න පුළුවන් දේවල්? අපිට පුළුවන් දන් දෙන්න. අපි දන් දීමට ඉංග්‍රීසියෙන් කියනවා alms giving කියලා. ඊට අමතරව අපිට පුළුවන් පූජාවන් සිදු කරන්න. අපි පූජා කරනවාට ඉංග්‍රීසියෙන් කියනවා offer කියලා. මල් පූජා කිරීම offering flowers. ඊළඟට අපිට මොනවද පූජා කරන්න පුළුවන්? අපිට පුළුවන් ඖෂධ පූජා කරන්න offering medicines. ඒ වගේම අපිට පුළුවන් පහන් දල්වන්න light oil lamps. ඒ වගේම අපිට පුළුවන් හඳුන් කුරු දල්වන්න burn incense. එහෙම නැත්නම් අපි හඳුන් කුරු වලට කියනවා incense sticks කියලා. මීට අමතරව මොනවද අපිට කරන්න පුළුවන්? අපිට පුළුවන් දන්සල් සංවිධානය කරන්න. ඉතින් ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා. කියන්නේ දන්සල් වලට අපි ඉංග්‍රීසියෙන් කියනවා free food stalls කියලා. එහෙම නැත්නම් අපිට දන්සල් කියලාම ඉංග්‍රීසියෙන්ොත් කියන්න පුළුවන්. Furthermore, we can engage in religious observances. මීට අමතරව අපිට පුළුවන් ආගමික වතාවත් වල නිරත වෙන්න. ඉතින් මොනවද අපිට මේ යටතේ කරන්න පුළුවන්? We can observe සිල්. අපිට සිල් සමාදන් වෙන්න පුළුවන්. අපි තවත් මේක විශේෂ කරලා කිව්වොත් we can observe 5 precepts. අපිට පන්සිල් සමාදන් වෙන්න පුළුවන්. We can observe 8 precepts. අපිට අටසිල් සමාදන් වෙන්න පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් භාවනා කරන්න. භාවනා කරනවට අපි කියන්නේ meditate කියලා. භාවනාවට අපි meditation කියලා කියනවා. තව දුරටත් කතා කරොත් අපිට පුළුවන් ධර්ම දේශනාවන් වලට සවන් දෙන්න. ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ listen to ධම්ම sermons. එහෙම නැත්නම් අපිට නිකම්ම listen to sermons කියලා කියන්න පුළුවන්. අපේ වෙසක් පොය දවසේ කරන්න ඕනේ වැදගත්ම දේ තමයි බුදුන් වැඳීම. අපි බුදුන් වඳිනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ worship Lord Buddha කියලා. අපි ලෞතුරා බුදුන් කියන්න Lord Buddha කියනවා. වඳිනවා කියන්න worship කියලා කියනවා. තවත් අපි මේ ගැන කතා කරොත් අපි පන්සලේ ඉන්න හාමුදුරුවන්ට කියන්නේ monk කියලා. monk. ඒ වගේම ධර්මයේ දේශනා කරනවට අපි කියනවා preach ධම්ම කියලා. In addition to that, we can go on pilgrims. අපිට පුළුවන් වන්දනා ගමන් යන්න. ඒ වගේම we can see Vesak panels. අපිට පුළුවන් වෙසක් තොරන් බලන්න යන panels කියන්නේ තොරන් වලට. වෙන මොනවද අපිට කරන්න පුළුවන්?
We can make Vesak decorations. අපිට පුළුවන් වෙසක් සැරසිලි කරන්න. මොනවද අපිට කරන්න පුළුවන් දේවල්? We can make Vesak lanterns. We can light Vesak buckets. ඉතින් මෙන්න මේ වගේ දේවල් අපිට වෙසක් පොය දවසට කරන්න පුළුවන්. So in this video we talked about what Vesak festival is. Why is it important to us? Who celebrates it? ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ඔයගොල්ලෝ ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මොකද මේ වීඩියෝ එක යටතේදී අපි කතා කරා මොකද්ද වෙසක් පොය කියන්නේ? ඇයි ඒක අපිට වැදගත් වෙන්නේ? ඒ වගේම කවුද මේ වෙසක් පොය, ඒ කියන්නේ වෙසක් උත්සවයේ සමරන්නේ? මෙන්න මේ වගේ දේවල්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයගොල්ලෝගේ යාළුවෝ අතරත් මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඒ වගේම මගේ මේ channel එක හොඳයි කියලා හිතෙනවා නම්, ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් කියලා හිතෙනවා නම්, ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ subscribe කරද්දී bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් මම වීඩියෝ එකක් දැම්ම කියලා දැනගන්න. We will meet again with a new video. Until that, stay safe. May Triple Gem bless you. ඔයගොල්ලෝ හැමෝටම තෙරුවන් සරණයි.